ඇත්තටම අපි ජීවත් වෙන්නේ කුමකටද? ඊට ප්‍රථමයෙන් අපි දැනගන්න හොයන්න ඕන කාරණයක්, අපි ඉපදුනේ ඇයි? අපට මේක තනියම හිතාගන්න පුළුවන්ද? මේ ගැන කතා කරන්න කවුරු හරි ඉන්නවද? මං කැමති ඉන්නවා නම් කාත් එක්ක හරි සාකච්ඡා කරන්න. ඔබ ඉන්නවා නම් කවුරු හරි මාත් එක්ක මේ ගැන කතා කරන්න. මොකද මට හිතා ගන්න අමාරුයි මේ ගැන තනියම. නමුත් මෙහෙම දෙයක් කියන්න පුළුවන්. මිනිස්සු එක එක සිතුවිලි වල ජීවත් වෙනවා. අපේ ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා වූ ඒ ශ්‍රී සද්ධර්මයෙන් චුට්ටක් අරගෙන කතා කරලා බැලුවොත් වෙන අපිට බෞද්ධයන් වශයෙන් වෙන කතා කරන්න කෙනෙක් නෑ. ඒ නිසා උන්වහන්සේගේ ධර්මයෙන් බිඳක් මෙතෙන්දි මට හිතෙන ආකාරයට ඔබට කියන්ට අවසරයි. අපේ සිත, ඇත්තටම අපේ සිත කියන්නේ මොකද්ද? දැන් අපි ඉපදෙලා ඉන්නවා කියලා අපට දැනෙන්නේ සිතටද ගතටද? ඇත්ත වශයෙන්ම දැනගන්න වෙන්නේ සිතින්. ගතට දැනෙන්නේ එක්කෝ විඩාවක්, එහෙම නැත්තම් සැපක්, එහෙම නැත්තම් දුකක්, එහෙම නැත්තම් ස්පර්ශයක්. ඒ වගේ දෙයක් දැනෙනකොට අපි ගතට දැනෙනවා කියලා කීවට ඇත්තටම දැනෙන්නේ ගතටද? එතනත් ප්‍රශ්නයක් මතුවෙනවා. අපි ගතට දැනුණා කියලා කියන්නේ සිතින්. එතකොට සිත කියන්නේ කුමක්ද? ගතද? ගත නෙවෙයිද? ගතෙන් පිටද? කොහෙද මේ සිත තියෙන්නේ? ඔබට හිතා ගන්න පුළුවන්ද? පුළුවන් කෙනෙක් එහෙම ඉන්නවද? එහෙම කෙනෙක් මට හම්බුනේ නැති නිසා මං මෙන්න මෙහෙම හිතුවා. බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා. සිත මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාසේ පදුට්ඨේන භාසතිවා කරෝතිවා. එතනින් කියවෙනවා මනසමයි ශ්‍රේෂ්ඨ. සියලු චෛතසික ධර්මයෝ සිත පෙරට කොට ඇත්තාහ කියලා. ඒ කියන්නේ සිත මුල් කරගෙන තමයි මේ චෛතසික ධර්ම ගොඩ නැගෙන්නේ. එතකොට චෛතසික ධර්ම ගොඩ නැගෙන කොට තමයි අපට සිතුවිලි පහළ වෙන්නේ. එතකොට මේ සිතුවිලි තුල තමයි අපි ජීවත් වෙන්නේ. අපි ජීවත් වෙනවාම කියලාම කියන්නේම එතකොට මේ සිතුවිල්ල එක තමයි ඉන්නේ. සෑම තප්පරයකම මේ සිත වෙනස් වෙනවා. එතනත් හිතන්න ඕන බොහෝ වටිනා දෙයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා අනිත්‍ය කියලා ධර්මතාවයක්. අන්න ඒ අනිත්‍ය ධර්මතාවය අපිට දකින්න පුළුවන් වෙන්නේ මෙන්න මේ සිත වෙනස් වෙන දේ වෙනස් වෙන දිහා දකින්න පුළුවන් කෙනෙකුට. එහෙම නැත්නම් හිතන්න පුළුවන් කෙනෙකුට. එහෙම නැත්නම් අහලා දැනගන්න පුළුවන් කෙනෙකුට. එහෙම නැත්නම් අහලා හිතන්න පුළුවන් වෙනවා, බලන්න පුළුවන් වෙන්න ඕන. ඇත්තටම දකින්න පුළුවන්. මේ දැන් තිබුණ සිතුවිල්ල නෙවෙයි, තව මොහොතකින් ඒක වෙනස් වෙනවා. ඒක වෙනස් වුණාට අපි නැවත ආයේ ඒක අල්ල ගන්නවා. සමහර විට ඒක අමතක වෙලා වෙනත් එක්කටම යනවා. තනියම කල්පනා කර කර ඉන්නකොට හිතෙනවා යම්කිසි පරණ මතකයක් එනවා කියලා හිතන්නකො. උදාහරණයක් හැටියට මං කියන්නේ. ඒ මතකය දිගේ යනවා. මතකය දිගේ යනකොට. එක පාරටම සද්දයක් ඇහෙනවා කියන්න. එතකොට ඒ ශබ්දය ඇහුණ එක පිළිබඳව ඊට පස්සේ හිතන්න පටන් ගන්නවා. කවුරු හරි කතා කරනවා. මට කතා කරනවා නෑ, ඒ අල්ලපු කාමරේට කතා කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අල්ලපු ගෙදරට කතා කරනවා. එහෙනම් දඩෝන් ගාලා සද්දයක් වුණා. පාරේ වාහනයක් හැප්පුණාද කියලා අර ඉස්සල්ලා හිත හිතා හිටපු දේ නෙවෙයි, දැන් අලුතෙන් යමක්. මේක සාමාන්‍ය සිද්ධියක්. මේක සාමාන්‍ය සිද්ධියක් වුණාට මේක ගැඹුරට කල්පනා කරලා බැලුවොත් අපිට පේන්න පටන් ගන්නවා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අනිත්‍ය කියන ලක්ෂණය. ත්‍රිලක්ෂණයෙන් එකක් තමයි අනිත්‍ය. අනිත්‍ය මත තමයි පිහිටලා තියෙන්නේ. අනිත්‍ය නිසා තමයි අපිට දුක හටගන්නේ. දුක හටගන්න හේතුව අනිත්‍ය අපි නිත්‍ය වශයෙන් අල්ලගන්නවා. නිත්‍ය කොට අල්ලගත්ත ගමන් හටගන්නවා දුකක්. ඊට පස්සේ ආත්මයක් පැනවෙනවා. මම ඉන්නවා කියලා. මට දුක දැනෙනවා. මට මගේ සිතට මගේ සිත වුණා. ඊට පස්සේ මම කියන හැඟීමකුයි මගේ කියන හැඟීමකුයි දෙකක්ම මේ සිතේ ඉබේම පහළ වෙනවා. මේවා ඕන කෙනෙකුට දකින්න පුළුවන් ඉතාම සරල දේවල්. සරල වුණාට සාමාන්‍ය කෙනෙකුට දකින්න බැරි බොහෝම ගැඹුරු දේවල්. ගැඹුරු වැඩිකමම නිසාම සරලයි. සරල වැඩිකම නිසාම ගැඹුරුයි. නමුත් අපිට හිතනවා නම් මේ බුදුරජාණන් වහන්සේ අනිත්‍යයි කියලා කිව්වේ කුමක්ද කියලා හිතනකොට සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි කියලා කියනවා. සංස්කාර කියන්නේ මොනවද කියලා ඊට පස්සේ කල්පනා කරන්න වෙනවා. මේ සංස්කාර කියලා කියනවා. එතකොට අපිට සංස්කාර පිළිබඳව වෙන සංස්කාර කියලා කියන්නේ ඇත්තටම රැස් වෙන දේවල් කියන එක. මොනවද රැස් වෙන්නේ? මේ සිතුවිලි. ඊට පස්සේ සිතුවිලි නිසා යම්කිසි ද්‍රව්‍යයක් වස්තුවක් අපි නිර්මාණය කරගත්තා නම් ඒකත් අපිට එහෙම සංස්කාර කියලා ලෞකික වශයෙන් ගන්නත් පුළුවන්. ලෝකෝත්තර වශයෙන් කියවොත් සංස්කාර. ඒ කියන්නේ සංඛාරා, පාලියෙන් කියන සංඛාර. ඒ කියන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර කියලා පහක් තියෙනවා. ඔබට කරදරයි මේ එහෙම පාලි වචන දාගත්තාම හරිම තේරුම් ගන්න අමාරුයිනේ සාමාන්‍ය කෙනෙකුට. තේරෙන කෙනෙකුට නම් මේක තේරෙනවා, මේක පාලි. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියලා. ඇත්තටම අපි ගොඩාක් දෙනෙක් අහලා තියෙනවා. ඒ අහලා තියෙන අයට පහසුයි. අහලා නැතිම කෙනෙකුට තමයි මම මේ කතා කරන්නේ. අහලා තියෙන කෙනෙකුට ගැටලුවක් නෑ. මොනවද රූප? අපි කියන රූප. බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව රූප ඇහෙන් දකින ඒවා රූප. කනෙන් අහන ඒවා ශබ්ද රූප. නාසයට දැනෙන ගන්ධ රූප. දිවට දැනෙනවා රස රූප. කයට දැනෙනවා පොට්ඨබ්බ රූප. මනසට දැනෙනවා මනෝ රූප. එතකොට රූප කියපුවම අපි හිතාගෙන හිටියේ ඉස්සර ඇත්තටම මං හිතාගෙන හිටපු ගැන මං දන්නේ අනිත් අය කොහොම හිතාගෙන හිටියද දන්නේ නෑ. බුදු දහම ඉගෙන ගන්න ඉස්සර හිතන්නේ රූප කියපුවම රූප මේ ඇහැට පේන ඒවා විතරයි කියලා. නෑ, මේ කනට ඇහෙන ඒවත් රූප හැටියට තමයි දාලා තියෙන්නේ. ඒක රූප සාමාන්‍ය රූප ගැන එහෙම පැහැදිලි කරගමු. පස්සේ අපි ගැඹුරට කතා කරමු. වේදනා. වේදනාව කියන්නේ එතකොට වේදනා, රූප වේදනා, සංඥා සංඛාර. රූප ගැන අපි පැහැදිලි කරමු. වේදනාව කියලා කියන්නේ දැනෙන්නේ නුයි වේදනා කියලා කියන්නේ දැනෙනවා යමක්. එතකොට මේ දැනෙන ඒවා ඇහැට දැනෙනවා, ඒකටත් පුළුවන් කනට දැනෙනවා, එහෙමත් කිය හැකි. ස්පර්ශයෙන් දැනෙන, ස්පර්ශය නිසායි දැනෙන්නේ ඇඟට දැනෙනවා, සීතල දැනෙනවා, උණුසුම දැනෙනවා, හිතට දුක දැනෙනවා, සතුට දැනෙනවා, යමක් දැනෙනවා, හිතට දැනෙනවා, ඔය පහටම දැනෙනවා. එන වේදනා සංඥාව. සංඥාව කියලා කියන්නේ දැනගන්නවා කියලා කියන, හඳුනා ගන්නවා. යමක් ඇස් දෙකෙන් දැකපුවාම රූපයක්, ඒක මේ අහවල් එක කියලා සංඥාවෙන් තමයි. හඳුනාගන්නේ. ඒක අඳුනාගන්නේ අපි පරණ මේක අඳුනගෙන තියෙනවා. පොඩි කාලේ, චූටි කාලේ අපට අම්මා කියලා අඳුනාගත්තේ තොටිල්ලේ ඉන්නකොට අම්මා ළඟට නිතරම ඇවිල්ලා අපට කතා කරනවා. ඔක්කොම පුතා කියනවා, චූටි බබා කියනවා, මොනවා හරි කියලා කතා කරනවා, කවි කියනවා, සින්දු කියනවා, නලවනවා, අඬනකොට කිරි දෙනවා. ඉතින් අම්මා අඳුනා ගන්නවා ඊට පස්සේ සංඥාවෙන් අඳුනා ගන්නවා. ඒත් අපි දන්නේ නෑ මේ සංඥාවෙන් අඳුරගත්ත කියලා. නමුත් අපි එහෙම දැනට එහෙම ගමු සංඥා. සංකාරය. අන්න අපි දැන් අර සංකාරය ගැන කතා කරන්න කියලා තමයි මේ සිද්ධිය වුණේ. සංකාරය ගැන රැස් වෙනවා. ඊට පස්සේ යමක් රැස් වෙනවා. කොහෙද? හිතේ රැස් වෙන්නේ. හොඳ සිතුවිල්ලක් නිසා පුණ්‍ය කර්මයක් රැස් වෙනවා කියනවා. නරක සිතුවිල්ලක් නිසා පාප කර්මයක් රැස් වෙන්න පුළුවන්. ඒ වගේ රැස්වීමක් වෙනවා. ඒ කියන්නේ එකතු වෙනවා. පුණ්‍ය පාප. ඊළඟට සංකාර. ඒකට විඥාන කියනවා. විඥාන කියන එක තනිකරම මේ පහම අරගෙන හදනවා, කතන්දරයක් හදලා අපට කියනවා මෙන්න මේ සිතුවිල්ල බවට පත් කරනවා. අන්න දැන් සිතුවිල්ල. එතකොට මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහම තමයි අපිට නිතර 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 දකින්න පුළුවන් වෙන්නේ. ලොකු ජාති අපි ඉගෙනගෙන පොඩි ඉස්කෝලේ දැන් අම්මා කියන එක අඳුනාගත්තේ තොටිල්ලේදී. ඊට පස්සේ මොන්ටිසෝරි යන වයසේදී මම ඉතා කෙටියෙන් කියන්නම් ඔබට පහසු වෙන්න. මේ ඊට පස්සේ මොන්ටිසෝරි යනකොට එහෙම නැත්නම් මොන්ටිසෝරි යන්න ඉස්සරත් තව අවට ගෙදර ඉන්න අක්කලා මල්ලිලා නංගිලාගෙන් අම්මා කියන වචන ඇහෙනවා, තාත්තා කියන වචන ඇහෙනවා, අයියා අක්කා මල්ලි නංගි කියන වචන ඇහෙන්න පටන් ගන්නවා එයාට. ඊට පස්සේ අඳුන ගන්නවා මේ අහවලා කියලා රූපේ දකිනවා. දකිනකොට හිතේ සංඥාව පහළ වෙලා මේ ඔබ පහ වැඩ කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඉස්කෝලේ ගියාම මොන්ටිසෝරි ගියාම ටීචර් උගන්වනවා මෙන්න පාට රතු පාට, රයන්න තුයන්න රතු කියලා ටීචර් පෙන්නනවා. රතු පාට පෙන්නනවා. ගයන්න සයන්න ගස කියලා පෙන්නනවා. මම ඉතා කෙටියෙන් කියනවා ඔබට පහසු වෙන්න තේරුම් ගන්න. මොකද මේක දීර්ඝ සාකච්ඡාවක් හැටියට කරන්න පුළුවන්. අවුරුදු ගාණක් කතා කරත් ඉවර කරන්න බෑ. මොකද අවුරුදු දැන් අපි 50කට ජීවත් වෙන කෙනෙක්ගේ සම්පූර්ණ සිද්ධිය මේකනේ. ඊට පස්සේ මෙහෙම ටීචර් උගන්වනවා. ඒකෙන් ඉගෙන ගන්නවා. ඊළඟට සාමාන්‍යයෙන් ගුරුවරුන්ගෙන් ඉගෙන ගන්නවා. ඊට පස්සේ විශ්වවිද්‍යාලයේ ගිහිල්ලා කථිකාචාර්යවරුන්ගෙන් ඉගෙන ගන්නවා. ඊට පස්සේ ඔయిత අමතරව අපි සමාජයෙනුත් ඉගෙන ගන්නවා යම් යම් දේවල්. ඊට පස්සේ ඔය පුද්ගලයා සකස් වෙන. හැබැයි මේ කොනවා කරත් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහෙන් තමයි මේ ලෝකය පිළිබඳව අපි දැනගන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ලෝකය කුමක්ද කියලා. අපි ලෝකය කියන්නේ මහණෙනි ඇස ලෝකයයි, කන ලෝකයයි, දිව ලෝකයයි, නාසය ලෝකයයි කියලා බුදුරජාණන් වහන්සේ තැනක දේශනා කරනවා. එතකොට එහෙමනම් ඇත්තටම අපි ලෝකය අඳුනාගන්නේ ලෝකය කියලා වචනයක් ඉගෙනගෙන මෙන්න මේවා මෙහෙම තියෙනවා, මේ ලෝකය අඹ කියලා ජාතියක් තියෙනවා, ඒවා මේ රසයි, මෙහෙම රසයි කියලා ඉගෙන ගැනීමක් තියෙනවා. ඒ කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහෙන් තමයි මේ සියල්ලම කරගන්නේ. මේ සියල්ලම කරගෙන මේ පුද්ගලයා යමක් ඇත්ත හෝ නැත්ත කියලා හිතුවිල්ලක් පහළ වෙනවා අපට. ඇත්තටම මේක ඇත්ත කියන වචනේත් වචනයක්. ඒකත් අපි ඉගෙන ගත්ත දෙයක්. නැත කියන වචනයත් වචනයක්. ඒකත් අපි ඉගෙන ගත්ත දෙයක්. මේවා හොඳට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන. වෙන කාටවත් නම් මේ ගැන හරියට හොයලා නෑ. බුදුරජාණන් වහන්සේ මේකේ අකුරක් නෑ අර අපට උගන්වලා තියෙනවා. ඇත නැත කියන අන්ත දෙකක් කියලා. එතකොට මේවා කොහෙද හටගන්නේ? සිතේ. ඇයි මෙහෙම හටගන්නේ? අපි යම්කිසි මට්ටමක යමක් ඉගෙන ගන්නකොට අපට උපතින්ම ලැබිලා තියෙන කෞශල්‍ය කුසලතාවයන් ටිකකුත් තියෙනවා. මොනවද? අපි 10 දෙනා, අපි එක පන්තියේ අපි 100ක් ඉන්නවා නම් ළමයි, ඔය 100ටම උගන්වන්නේ එකම ගුරුවරයා. නමුත් ඒ අතරින් එක්කෙනයි තමයි පළවෙනියෙක් වෙන්නේ. ඊට පස්සේ තමයි දෙවෙනියා, තුන්වෙනියා, හතරවෙනියා, එහෙම වෙනියා වෙන්නේ. එතකොට මොකද මේ තම තමන්ගේ කෞශල්‍ය නිසා ගුරුවරයාගේ දක්ෂකම අනුව ගුරුවරයා ඉගැන්වුවාට සියලුම ළමයින්ට මේක අල්ලගන්න බෑ. මොකද අපි ගෙනාවු අපි ළඟ තියෙන කුසලතාවයන් ටික. තව ගැඹුරු මාතෘකා කුසලය ගැන කතා කරන්න ගියොත් තවත් මාතෘකාවක්. නමුත් අපි කතා කරන්නේ සිත පිළිබඳව. ඇයි අපි ජීවත් වෙන්නේ? මොකද්ද මේ වෙනවා කියන්නේ කියලා. අපි ජීවත් වෙන්නේ සිතින්. එතකොට ප්‍රශ්නයක් මතුවෙනවා ගත නැද්ද කියලා. නෑ, ගත තියෙනවා. ගත තියෙනවා කියලා දැනෙන්නේ ඔය කියනකොටනේ. දැන් පහළ වුණේ සිතිවිල්ල පහළ වෙනකොට තමයි දැනෙන්නේ ගතක් තියෙනවා කියලා. නැත්තම් අර සිතේ ඇතිවෙන සිතුවිල්ල තුල තමයි ජීවත් වෙන්නේ. එතකොට එක පාටම සිත තුළ ඇති වෙනවා ගතක් තියෙනවා කියලා. ඔන්න වේදනාවක් දැනෙනකොට ස්පර්ශයක් දැනුණොත් ශරීරයට මෙන්න තියෙනක. දැන් කකුල මේ බිම තියෙනවා පොළවේ කියලා මතක් වෙනවා. නොයෙක් ධර්ම දේශනා තුළින් මේ ගැන මේ ස්වාමීන් වහන්සේලා නොයෙක් ආකාරයේ ධර්ම දේශනා කරනවා මං අහලා තියෙනවා. ඇත්ත. ඒ සියලු දෙනා කරාට තමන් විසින් මේක දැනගත යුතු දෙයක්. නැත්තම් අපට මේ කිසිම තේරුමක් නෑ. මේ කනෙන් අහනවා අනෙක් කනෙන් පිට වෙනවා කියලා කතන්දර තියෙනවනේ. ඒ වගේ. නමුත් අවශ්‍ය කෙනා මේක හොයා ගන්නවා. මොකද්ද වුණ? මොකද්ද මේ ජීවිතේ කියන්නේ? ඇත්තටම මොකටද දැන් අරමුණ? දැන් පොඩි කාලේ අරමුණක් අපට නෑ. අපට අරමුණක් ඇති කරනවා පොඩි කාලේ. කවුද? දෙමව්පියෝ ඇති කරනවා, සහෝදරයෝ ඇති කරනවා, සමාජයෙන් ඇති කරනවා, ඉස්කෝලෙන් ඇති කරනවා, ගුරුවරු ඇති කරනවා. නොයෙක් ආකාරයෙන් කට්ටිය අපිට කියනවා පුතා කවුරු වෙන්නද කැමති කියලා අහනවනේ. එතකොට මං ඩොක්ටර් කෙනෙක් වෙන්න කැමති කියලා සමහර ළමයෙක් කියනවා. මොකද ඒ ළමයාට උගන්වන ළමයෙක්. ඩොක්ටර් කෙනෙක් වෙන්න ඕන පුතා කියලා ගෙදරින් අම්මා වෙන්න පුළුවන් සමහරට. නැත්තම් අනිත් තාත්තා වෙන්න පුළුවන්. ඔය කවුරු හරි කෙනෙක් උගන්වන එක. මේක කොම්පියුටරයක් වගේ. මේකට දාපු දේවල් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඊට අමතරව යටින් ටිකක් ක්‍රියාත්මක වෙනවා එයාගේ දක්ෂකම අනුව. අර කෞශල්‍ය අනුව. එතකොට මේක දැන් මේ පුද්ගලයා සකස් වෙලා තියෙන අනුව මේ පුද්ගලයා දැන් අපි කියමුකෝ ඉස්කෝලේ යන කාලේ තිබුණේ ඉස්කෝලේ යන්න ආසාවක් තිබ්බේ නෑ ඇත්තටම. අර ඉස්කෝලේ සෙල්ලම් කරන්න එහෙම තියෙන හින්දා ඉතින් යන්න ආසාවක් තිබුණා. නැත්තම් අර අමාරු විෂයක් එහෙම උගන්වනකොට තිත්ත වෙනවනේ ඉස්කෝලේ යෑම. සමහර ළමයි ඉස්කෝලේ යනවා කියලා ගිහින් මඟදි කට්ටි පැනලා වෙන කොහේ හරි යනවා. මොකද අරවා ඒ අර අප්පිරියයි. නමුත් අර ගෙදරින් එළවනවා හින්දා යනවා. ගුරුවරු ගහන හින්දා ඉගෙන ගන්නවා. පන්තියේ ඉඳගෙන ඉන්නකොට මහා හිතට එන්නේ වෙන වෙන ජාති. මේ කියන්නේ හිත කියන එක මේ අපට ඕන හැටියට මේ ඉඳගන්න ඉඳවලා තියන්න බෑනේ. ඉඳගෙන අපි ගත මෙහෙම පුටුවේ තිබ්බට හිත මේ ලෝකේ පුරාම දුවනවා. අර ටීචර් මෙහෙ කළු ලෑල්ලේ ඇඳ ඇඳා බොහොම අමාරුවෙන් උගන්වනවා. අපේ හිත ඒක ග්‍රහණය කරගන්නවට වඩා සමහර වෙලාව ග්‍රහණය කරගන්නවා. සමහර වෙලාවකට වැඩිපුර ප්‍රමාණයක් වටේ දුවනවා. ඒකට තරුණ වයසට ආවම තිබ්බට වැඩි දුවන්න පටන් ගන්නවා. ආදර සම්බන්ධතාවක් වාගේ දෙයකට ඇලුනොත් එහෙම සම්පූර්ණ අධ්‍යාපනය කඩාකප්පල් කරගන්නවා ඒ පුද්ගලයා. කඩාකප්පල් කරගෙන සමහරු ඉස්කෝලේ මෙතනින්ම නතර කරලා පවුල් ජීවිතයක් ගත කරනවා. අපි දැකලා තියෙනවා ඕන තරම්. සමහර අය අමාරුවෙන් හරි අධ්‍යාපනය සාර්ථක කරගෙන ඉහළට ඉහළට ගිහිල්ලා අපි යනවා විශ්වවිද්‍යාලය දක්වාම ගිහිල්ලා ඊට පස්සේ මේ පුද්ගලයාට අවශ්‍ය වෙන රැකියාවක්. මොකටද? ජීවත් වෙන්න අවශ්‍යයි. ගෙදර දොරේ අඩුපාඩු තියෙනවා නම් රැකියාවක් අවශ්‍ය වෙනවා. මොකටද? සල්ලි හොයන්න ඕනනේ. ඒ නැතත් ඉතින් රැකියාවක් කරන්න කියලා දෙමව්පියෝ කියනවනේ. නැත්තම් ඉතින් නිකම්ම ඉන්න දෙන්න පුළුවන් සල්ලි තියෙනවා නම්. සල්ලි නැති අයනේ ගොඩක් ඉන්නේ. ඒ අයට රැකියාවක් අවශ්‍ය වෙනවා. මොකද ඉගෙන ගත්තෙම රස්සාවක් ගන්න. අහවල් කෙනා වෙන්න. මොකටද ඒ? හම්බ කරන්න. හිත ඇතුලේ තියෙනවා මේක හම්බ කරන්න ඕන. මොකද නැත්තම් ජීවත් වෙන්න බෑනේ. කවුරුවත් දෙන්නේ නෑ. දැන් මේ හිත කියන විදිහට තමයි අපි ඊට පස්සේ වැඩ කරන්න පටන් ගන්නේ. දැන් අපේ දෙමව්පියන්ගෙන් අපි පොඩ්ඩක් අයින් වෙනවා. මොකද අපි දැන් ලොකුයිනේ. දැන් ඉස්කෝලේ ගිහලා දෙමව්පියන්ටත් වඩා ඉගෙනගෙන. ඊට පස්සේ තමයි මෙන්න සිතෙන් අපිට මේ සිත කියන දේ අපි සුමගට හෝ යහමඟට දෙකටම ගෙනියන්නේ මේ සිත. අපේ සිත නිවැරදිව වැඩ කරොත් චේතනහං භික්ඛවේ කම්මං වදාමි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ඒකයි. චේතනාව අනුව තමයි කර්මය සිද්ධ වෙන්නේ. සිත කියනවා මෙන්න අහවල් දේ කරපන් කියලා. බල කරලා කියලා කරවනවා බලෙන්. කරවලා වැරදුනොත් කියනවා උඹ මෝඩ වැඩනේ කරන්නේ. උඹ එහෙම කරේ නැත්තම් ඕක වෙන්නේ නෑනේ කියලා අමාරු වෙන්නුනට පස්සේ ආයෙ සිත දොස් කියනවා අපට. හොඳ දෙයක් කරොත් බොහොම සතුටට පත් වෙලා උද්දාමයට පත් වෙලා බොහොම සන්තෝෂයෙන් ඉන්නවා බොහොම ටික වෙලාවක්. ඊට පස්සේ ඒක මදි වෙනවා එයාට. ඊට පස්සේ තව ටිකක් වෙන එකක් කරපන්. තව පලයන් ඉහළට ඉහළට ඒ කොච්චර ගියත් ඇතිවීමක් නම් වෙන්නේ නෑ. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ හිත කියන මේක කරපන්, මේක කරපන්. සමහර කෙනෙකුට කියනවා කසාදයක් බැඳපන්. අහවලා දැන් උඹත් එක්ක හොඳයිනේ. එයා ගනි. එයා කසාද බැඳපන්. කසාද බැඳගත්තාම ඊට පස්සේ පුද්ගලයාට තිබ්බට වැඩිය ආර්ථික ප්‍රශ්න එහෙම තිබ්බොත් සෑහෙන ප්‍රශ්න මතුවෙනවා. ඒ නැතත් ඒ බැඳගත්ත කෙනා හොඳ වුණොත් හොඳයි. නැති වුණොත් සෑහෙන ගැටලු මතුවෙනවනේ. පවුල් ජීවිතය කියන්නේ තනිකරම අවුල් ජාලාවක්. ප්‍රශ්න පත්තරයක්. දැන් තනියම හිත කියන දේට අහු වෙලා හිටපු මනුස්සයා ඊට පස්සේ තව හිතකට අහු වෙනවා. ඒ හිත කියන දේ කරන්න ඕන වෙනවා මේ පුද්ගලයාට. මේ පුද්ගලයා අමාරු වෙట్లా තියෙන්නේ. නමුත් සමහර වෙලාවකට පුදුම සතුටකින් ඉන්නවා. මොකද හිතට සතුටුයි දැන් මං බලාපොරොත්තු වෙච්ච කෙනා මට හම්බ වුණා. මං බොහොම සන්තෝෂෙන් ඉන්නවා. අපිට දැන් ළමයිනුත් ඉන්නවා. අපි සතුටින් ඉන්නවා කියලා වෙලාව තප්පර ගානයි. ඊට පස්සේ මෙන්න ප්‍රශ්න මතුවෙනකොට ආයෙ අසතුටට පත් වෙනවා. මේක ස්වභාවය. මේකේ ස්වභාවය තමයි ඇති වෙනවා නැති වෙනවනේ. නැති වෙනකොට දුක හට ගන්නවා. ඇති වෙනකොටත් දුක හට ගන්නවා. ඒ කියන්නේ අනිත්‍යතාවය තමයි මේ පෙන්නුම් කරන්නේ. නමුත් අපට පෙනෙන්නේ නෑ. අපි දකින්නේ මේ ජීවිතේ ඇත්තක්. මේක තමයි අපේ වටිනාම ජීවිතේ කියලා. එතකොට අපි ආයෙත් අමාරුවේ වැටෙනවා. කොහොමද? අපිට අනිත්‍ය පේන්නේ නෑ. අපි යමක් පිටිපස්සේ හඹාගෙන යනවා. මේ ළමයි ටික දැන් නිසානේ මේ ප්‍රශ්න ගොඩක් තියෙන්නේ. මම සාමාන්‍යයෙන් කියන්නේ මං ළමයි ටික ලොකු වුණාට පස්සේ අපි මෙහෙම කරමු, මේ ගෙවල් දොරවල් හොඳට හදාගමු. ඊට පස්සේ දැන් ළමයි ලොකු වෙනකොට ප්‍රශ්නත් එක්ක තමයි ලොකු වෙන්නේ. දැන් පොඩි කාලේ තිබ්බ ප්‍රශ්න වලට වඩා මහා විශාල ප්‍රශ්න ගොඩක් එක්ක ළමයි ටික ලොකු වෙලා. දැන් ප්‍රශ්න කෝටියයි. අර පොඩි කාලේ හිතුවා ලොකු වෙච්චාම ප්‍රශ්න අඩුයි කියලා. නමුත් ප්‍රශ්න වැඩි. දැන් මේ පුංචිටත් දැන් අමාරු වෙනවා තිබ්බට වැඩි කබලෙන් ලිපට වැටුණා වගේ. සමහර කෙනෙකුට සල්ලි භාගෙ තියෙන කෙනෙක් වුණත් මේ ප්‍රශ්න එයාට මේ කෝටි අපිට සාමාන්‍ය මිනිහෙකුට ලක්ෂ ගණන් වලින් ප්‍රශ්න තියෙන්නේ. තියෙන මනුස්සයට කෝටි ගණන් වල ඒ එයාට මදි. ඉතින් කොහොම හරි මෙහෙම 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 කරලා අවසානට මොනවද වෙන්නේ? අවසානට වෙන්නේ අර පුද්ගලයාත් අන්තිමට සමහර විට දරුවෝ සලකන්නේ නැතුව යන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට පස්සේ හිත බලාපොරොත්තු තිබිච්ච වෙන දේවල් වෙන්න ඊට පස්සේ වයසට ගිහිල්ලා කර කියා ගන්න බැරි වෙනවා. ඊට පස්සේ ලෙඩක් රෝගයක් හැදෙනවා. ඊට පස්සේ දරුවෝ සලකන්නේ නෑ. ඊට පස්සේ දේපොළ නෑ, සල්ලි නෑ, මිල මුදල් නෑ, බෙහෙත් යන්න ඕන, බෙහෙත් වලට සල්ලි නෑ, දරුවෝ සලකන්නෙත් නෑ. අමාරුවේ වැටුණාට පස්සේ තිබ්බට වැඩි දුක, අන්න දුකක් හට ගන්නවා. අනිත්‍යයි, දුකයි, අනාත්මයි. දැන් මෙතන හිතනවා අපි මේ පුද්ගලයෙක් තමයි මේ ඔක්කොම විඳින්නේ කියලා. නෑ, පුද්ගලයෙක් නෙවෙයි, හිත තමයි විඳින්නේ. හිත හදාගෙන ඉන්න පුද්ගලයාට මේ අටලෝ දහමෙන් කම්පා වෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේගේ දේශනාව හරියට තේරුම් ගත්ත කෙනා බොහොම සන්තෝෂයෙන් සැපේදී දුකේදී ඒ අටලෝ දහමෙම කම්පා නොවී හොඳටම හොඳ ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙනවා. මේ පංචස්කන්ධය, පංච උපාදානස්කන්ධය පිළිබඳ අවබෝධයක් ලබාගත්ත කෙනාට චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනවා. අපි ගැඹුරු දහම කතා කරන්නේ නැතුව සරලව කතා කරා. අපි මීළඟ දේශනාවෙන් අපි බලාපොරොත්තු වෙමු. සාකච්ඡා කරන්න කවුරු හරි ඉදිරිපත් වෙනවා නම් අපි සාකච්ඡා කරමු..